හලෝ මොකද වෙන්නේ? හොඳින් ඉන්නවද? එහෙනම් විතරයි. ඒවා නම් සක්කිලි වැඩ. ඔය කොල්ලෝ ගොඩ එන්න හැදුවා විතරයි. ඌව රවට්ටලා උගේ පේජ් එක ඉස්සුවා. මිතුරු වෙසින් එන හතුරෝ. කාටද එහෙම කියන්නේ? ධනරාජගේ ෆේස්බුක් පේජ් එක උස්සලා නරු මේක්. මේ හතුරම තමයි අනුන්ගේ පහනින් එළිය බලන කොන්දක් නැති ගොබ්බයෝ කියලා තමයි කියන්න තියෙන. කමෙන්ට් එකකුත් බලමු. ඔතන වෙන සීන් එකක් තියෙන්නේ බං. ඔය ප්‍රොෆයිල් එකේ ඉන්න එකාගේ එකවුන්ට් එක උස්සලා ෂුවර් නෑ දන්න විදිහට. අනේ පපුව දන්න හුත්තක් කියවපන්. අන්න ටික්ටොක් එකේ ලයිව් ඇවිත් අතේ ගැහුවා පකයා සිරාවටම. ඌ එච්චර එහෙමද? චාටර් චාටර් ඒක නම් චාටර්.